When it comes to the Hi, hi Garcias, guys. I'm the මොකෝ good වෙන්නේ? boy. Don't believe අද Shiro. මම When it මගේ comes to the YouTube channel Garcias, එකේ පළවෙනි I'm the good Free Fire boy. Video එක අප්ලෝඩ් කරනවා. මං ගහන්න හිතන් ඉන්නේ කස්ටම් එකක් තමා 1 vs 2. මේ මගේ බොට් ඇකවුන්ට් එක ගයිස්. මට ඇකවුන්ට් එකක් දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙම ලොකු ඇකවුන්ට් එකක් වෙන්න ඕනේ නෑ, ලෙවල් 50 වගේ එකක්වත්. මේ ඇකවුන්ට් එක දැක්කාම ඉතින් මට දෙන්න හිතෙනවා ඇති අනිවාර්යෙන්. කමක් නෑ, දුන්නත් නැතත් මේ කට්ටිය වීඩියෝ එකට ආවට thank you. Like කරලා ෆලෝ සපෝට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඔව්, අපි හදමු දැන් කස්ටම් එක එහෙනම්. මේ පළවෙනි වීඩියෝ එක ඈ Free Fire YouTube channel එක යන සබ්ලා 1K කරමු ඉක්මනට. 100ට තව පොඩ්ඩයි සබ්ලා. උඹලා සපෝට් එක දුන්නොත් පුළුවන් තව 30යි ඈ. ඔයගොල්ලෝ සපෝට් එක අනිවාර්යෙන් ඕන. බලන හැම එක්කෙනාම සබ්ස්ක්‍රයිබ් කරොත් කොච්චර සතුටක් හිතේද? පොඩ්ඩක් හිතපන්කෝ බං පොඩ්ඩක්. උඹලා වෙනුවෙන් මම මේ කොච්චර මහන්සි වෙනවා මේක කරන්න. මහ ලොකුවට එඩිට් නම් දන්නේ නෑ. ඉතින් එඩිට් කරන්න. අඩෝ මින් ආවත් ඇවිල්ලත් ඉවරයි කියන්කෝ. කස්ටම් එකට. උන්ගේ අප්පගේ ඩයල් නේ බං මීයුයි. ලෙවල් 60ද කීයකෝ? අද මගේ මහා අයියා වගේ ඌ අයින් කළා. කොහොමත් ඌ මගේ පැත්තේ ඉන්න ඉඳන් අයින් කරන්න මං වරන් ඕ. 2 එකක් නේ ගහන්න ඉන්නේ. කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. ඊළඟට දෙන්න ඕනේ වීඩියෝ එකක් මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන් යන්න. හොරර් ගේම්ද? මම දැන් හොල්මන් ගේම ප්ලේ කරන්න බලාගෙන ඉන්නවා. ඔයගොල්ලෝ කැමති එකක් කියන් යන්නකෝ. අන්න අද ඌ මේ පැත්තට බැන්න බෑ. අයියෝ 1 vs 2 ගහන්න බං හිටියේ. ඔය වගේ පින්නෙක් ඉන්නවමයි මැච් එක. නෑ නෑ ප්ලේයර්ස් ලට බයින්න හොඳ නෑ මං බයිනවට The young කැමතිත් නෑ. Tatsuya knows ඒ how වුණාට to බං get මේ කරන things වැඩෙන් done. ද බැනුම් අහන අම්මෝ. ඒ මොනවද බං ගන්නෙ? අඩෝ අර අඩෝ බලහන් වටේ කරගෙන බං කන බැලෙන්න ගන්න. අදින් උඹලත් එක්ක කතා කර කර ඉඳලා මට මොකවත් ගන්න හම්බුනේ නෑ. ඔකට නම් ගිහිල්ලා ගහන්න ගියා මොකවත් යන්න ඕනේ නෑ. ඒ වුණාට අර ගැරීනගේ ෆ්‍රී දෙන එකට මට ඔය කටාන එක පෙන්නන්න බෑ බං. ස්කින් එක ගන්න නෙවෙයි. අඩේ බොට් එක කවුන්ට් එකක් බං මේ ෆෝන් එකක් අල්ලගෙන බං ගහන්න බැරි. First blood. අඩෝ අර ගහලා තියෙනවා යකෝ. අප්පගේ ඩයල් යන්නේ ඌ. That's what කවදා happens හරි when you level meet the business end of my 40 fist. හරි කමක් නෑ. ඇකවුන්ට් එකක් තියෙන දෙන්න පුළුවන් නම් මට මැසේජ් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. මං නම්බරේ දාන්නම්. ලොකු උදව්වක්. ඇකවුන්ට් එක මම මේ කොල්ලෙකින් වීඩියෝ එක දාන්න ප්ලේ වීඩියෝ එක දාන්න. ඒකත් බෑ බෑ කියලා දුන්නේ ඌ. ඒලා ඇයි බං මෙහෙම මිනිස්සු පුරක දෙන්න පුළුවන් කැමති කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන් යන්න. බොරු නෙවෙයි කරන්නේ මං කොහොම මේ ඔය ඇකවුන්ට් එකෙන් කරන්නේ නෑ. ස්කින් එකක් ගන්න නැති අප අන්න. මොනවද අප First blood. ඌ වැඩ්ඩෙක් කියන්නේ. පැනල් කොහෙද? පැනල් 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 වැඩ්ඩෙක් නෙමෙයි, පැනල් පැනල් පැනල්. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න ළමයි. ළමයි Double kill. ඔයගොල්ලෝ සපෝට් එක මට වටිනවා. අඩෝ කොඩිය ගැහුවා ගියාම. මේ ගිල්ඩ් එකේ කොඩිය ගහලා ඉතින් රඟන්න එපා කියන්නේ යාට. අඩෝ බං. ඇයි බං එහෙම? අඩෝ බං. අප්පා මේ ෆෝන් එක දැක්කොත් කතා වෙන්නේ ඉතින් කතා කරලා ගිහින්. කෙනෙක්ගේ. ඉතින් මම පොඩ්ඩක් වැට කෑලි වගයක් දාන්න උඹලා පොඩ්ඩක් මං ප්‍රෝ කෙනෙක් කියලා පෙන්නන්න. ප්‍රෝ කෙනෙක් තමා බං. මේ කොහෙද මේ ඇකවුන්ට් එක සෙට් නෑ, ෆෝන් එක සෙට් නෑ. නෑ නෑ වුණාට ගහනවා මොනවා සෙට් නැති වුණත්. ඔය බලන්න බෝල් ස්පීඩ් එක. එක්ස් ජැනියා වගේ නේ. දැන් අහපන් එක්ස් ජැනියා කියන්නේ කවුද කියලා. එක්ස් ජැනියා කියන්නේ අපේ සීයා. අඩෝ අඩෝ මේ කස්ටම් නම් ගියාම තමයි ඔන්න බලපන් කරන්න. මට කස්ටම් අන්න අර කෑ ගහන්කො. හරි හරි මං ගහනවා කියලා ඌ දන්නවා. කස්ටම් නම් එහි පිකාසෝ කවුද? ජනියා. කවුද එහි පිකාසෝ? උඹලා සීයා. මට එච්චර දෙයක් පුළුවන්ද? ගහමු චුට්ටක් බබා. මේ උන්ට ගහනවා නම් ගහන්න පුළුවන් බං මම පොඩ්ඩක් උන්ට වෙලාව දෙනවා බං. උඹලාට එතකොට වෙලා මේ වීඩියෝ එක දික් ගියොත් උඹලාට ඒකවත් තේරුම් ගන්න මොලයක් නෑ. තේරුම් ගනින්. First blood. හරි හරි එයා කනවා ඔය මේ පස්සේ ගිහිල්ලා එයා මහ ගන්නවා දැන් මං ඔය යන්න ඕන ටක් ගාලා සූන් එකේ. පිටිපස්සට බෝල් ගහන්න ඕනේ බං. උඹලා මං බෝල් ගහන්න නෑ පිටිපස්සට. මගෙන් ඉගෙන ගන්න වරේ වෙලාවක ඉන්ටර්විව් එකක් දාලා උඹලාට කියා දෙන්න. ආ හරි හරි කියනවා. ඊ මට ඩිස්කනෙක්ට් වෙන්නේ නෑ නේ බං. ඩයලොග් කාරයෝ හරියන්නේ නෑ බං. හරි අම්බෝ ගහපන්. අඩෝ මූ ගහන්න මූ ගහන්න දුන්නේ බං. ආ ෆ්ලෑෂ් එකකින් ගවුනා. නැත්තම් ඔතන මං ඕ ඕ අඩෝ මුට වදින්නේ නෑ කියන්කො මේ බලපන්. හරි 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 දැන් නම් මහනවා. හරි මං ඉවරයි. එලිමිනේට් හරි හරි අම්මෝ. පිස්සු දෙයක් මං මේ එලිමිනේට් කරන්න මං නිකන් කතා කරන්නේ. කස්ටම් එක පොඩ්ඩක් දිග් ගැසුවා දැන් දැන් අපි දැන් ගහ. ඕ වදින්නේ නෑ බං. අර ඔක පොඩ්ඩක් නෑ මෙයා ඉවරයි. Double kill. මෙයා ඉවරයි මෙයා ඉවරයි. අඩෝ සෝන් එකට අහු වුණා ඒ ඒ හුල් බෑ බෑ එහෙම නම් බෑ බං. One opportunity closes a door, you can just bust that door back open. බෑ එහෙම බෑ. එහෙම බෑ එහෙම බෑ බෑ. අයියෝ මේ මැච් එකෙන් අයින් වෙන්නද බං? අයින් වුණොත් උඹලාට බලන්න දෙයක් නැති වෙනවා නේ බං. කමක් නෑ කමක් නෑ.. Resources here. උඹලා කැමැත්ත හින්දා මං ඉඩ දෙන්නේ ඈ. නැතුව මේ මට මේ මේව ගහන්න බලන්න කියලා. මේ ගේන පළවෙනි ෆ්‍රී ෆයර් වීඩියෝ එක. කමක් නෑ මේකට රීච් එකක් 1K views ආවොත් ලොවෙත් දෙනවා ඊළඟ වීඩියෝ එක. ලොවෙත් දෙනවා නෑ දෙනවා කිව්වොත් දෙනවාම තමයි. 1K 1000ක් බැලුවොත් වීඩියෝ එක ඔයාලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න බං ඉතින්. ඊළඟ වීඩියෝ එක සුපිරි ආතල් වීඩියෝ එකක් ගේන්න. First blood. ඔන්න අරුගේ මහනවා බං. ආ හරි. මේ ඇයි බං ඌ කන්නට සිග්නල් එකක් නැද්ද යකෝ? ගොම්පි ඉන්නේ ඉන්නේ බං. අර ඌ දන්නේ මං වැඩ්ඩෙක් කියලා. ආ හරි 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 හරි. දැන් ආ මං Double kill. හරි අයියෝ වදින්නේ නෑ නේ බං. අඩෝ ඊ මේ පැනල් බං අඩෝ අඩෝ මේ One opportunity closes a door, you can සඳුවට දැන් just call එක අරන් bust that කියන්න ඕනේ door ID එක back දීලා open. ගැරීන එකට යවන්න කියලා. හරියන්නේ නෑ මෙහෙම නම් බං මේක. රළු වැඩනේ බං මම. අයියෝ බං ඒ ඒ බොම්බ වැඩ බං. හෙල්මට් නම් ඕනේ නෑ උඹ ගහන්න මේ තියෙන එකෙන් මට ෆ්‍රී දෙන්න. ඒකෙන් තමයි දාන්නේ උඹලා. නැතුව මේ වෙන දේවල් හිතන්න එපා. මං බොරුවට කතා කරා විතරයි උඹලාට පේනවනේ. පිස්සු පිස්සු තමයි ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න උඹලාට ඇත්තටම ගහන එක මේ මං තමයි ගහන්නේ වුණාට මං වැඩි අන්න අන්න අන්න. මොකද්ද අතෙන්ට වෙලා ගන්න? යන්න බලන්න. රෂ් කරලම ගහන්න මූඩ් එක දුර. එඩිටිං එක. ඔන්න බලන්න දැන් මං Double kill. 1 2. ඔය එහෙම එහෙම කනවාද යකෝ උඹලා? ආව්. ඒ When one opportunity closes a door, you can just bust that door back open. Fire button එක පල්ලෙහාට එන්න ඕනේ එතකොට. පුට්ට පොඩ්ඩක් මේ වැරදිලා හරිද? උඹලා හිනා වෙන්න එපා. උඹලා ඔක්කොම. මේ මුට සිග්නල් නෑ මේ බලපෑකෝ. මේ කාලා කන්නේ. වැඩක් නෑ ඉතින්. මම ෂෝ මට අර එහා පැත්තේ බං අර සාමාන්‍ය එකෙක් හිටියාම ගහන්න දෙන්නේ නෑ බං. ඒකයි ඔතන සීන් එක. එහා පැත්තේ 10 15ක්වත් ඉන්න ඕනේ. 2020 ගණන් වල නම් එහා පැත්තේ 15ක් දැම්ම හැකිනේ. ඒ කාලේ මම ඔය කාලේ ගැහුවා බං. ඒක නම් නැවැත්තුවානේ මේ කවුද B2C කියලා. ගහන්න නම් බලන්න කියලා. මට ගහයිද බං මුන්? බලහන් මෙහෙම බෝල් වලට ගහන්න පුළුවන් ද උඹලට? ඈ බෝල? බෑ නේද? අඩෝ අඩෝ මේ උඹලට එහෙම ගහන්න බෑ. මේ වීඩියෝ එක අන්තිම First blood. Boys and girls. සුපිරි ආතල් වීඩියෝ එකක් දෙන්නම්. Double kill. ඔන්න ඌ ඉවරයි එකයි. මං කිව්වේ බුලට් දෙකයි. එකත් බුලට් තුන. මං කිව්වේ මං ඉවරයි කියලා හරිද? When one opportunity closes a door, you can just bust that door back open. අර පළවෙනි එක අර ගැහුවනේ බං කාලකන්ණියා වගේ මගේ ගැම්ම තනි ගැම්ම ගියා. දැන් මොනවා කරන්නද ඉතින්? තනි ගැම්ම ආයේ ගන්න ඕනේ. Resources here. ඒ මිටි කොමද ගියාම ටෙන්ෂන් එකක්වත් අරන් ඕක දැන්. පිස්සු දැකෝ. එහෙම මිටි මම උඹලා අහස ඔන්න බලපන් දැන් ගිහලා ගහන්නේ ඔකට. බෝල් ලස්සනට කරලා බලන්න. ඔව් නෑ අප්පා ඌ ගිහලා අර ඒක අයින් වෙලාත් දන්නේ නෑ මැච් එකෙන්. ඔව් නෑ. හරි අර මහා දැන් හැමතිස්සෙම ඔයාටත් පාඩුයි බං. මේ ඔයාටත් ගොබ්බියා. හරි හරි දැන් නම් ගිහලා ගහනවා. බලන් ඉඳලා. කෑවලු ඉවරයි මම මෙච්චර වෙලා ආතල් එකක් ගත්තා දැන් නම් ඉවරයි. අර බලපන් බෝල් අර හෙත්. උඹලට එහෙම ගහන්න Need equipment. Double kill. බොරුව දාන්න එපා ඇත්ත කියපන්. ගහන්න බෑනේ. බෑ කියපන් නැත්තම් මට දුක හිතෙනවා. හරි හරි මේ One opportunity closes a door, you can just bust that door back open. දැන් ඉතින් කොහොමත් අන්තිම කොයින් 50 නේ දෙන්න වෙන්නේ. දැන් තමා ඔන්න බලපන් ඈ. Resources here. නැත්තම් මට කියලා වෙනවා පොඩ්ඩක් අර මේ කන්න නෙවෙයි කන්නේ නිකන් ආසාවට. තොම්සන්. ඒ මේ මූ මැරුණා ඒ ඒ අඩෝ අඩෝ ඒ මැරිලා බං මාත් මැරෙන්නද එහෙම? අඩෝ ඇයි බං ඒ එහෙම මැරෙනවද බං? අඩෝ ඒ රත්නමල් ශාලාවකට දැන් කතා කරා මිනිහා පෙට්ටියක් දෙන්න. Need equipment. දැන් නම් ගහනවා දැන් බලාගෙන ඉන් ඈ හයක් දුන්නා. කොහොමද මෙහෙම මිරිකන්න පුළුවන්ද? නෑ නේද? First blood. අඩු ඩැමේජ් බිංදුවයි යෝයි. අඩු අඩු මං වගේ බොටෙක් නම් කොහෙවත් නැද්ද කොහෙද? හත් ඩැමේජ් බිංදුවයි. ඊ හරි හරි කමක් නෑ. අඩු මං මේ කොල්ලෝ පැනල් කියලා බොරුවක් කිව්වේ ඈ. උඹලා සිරා ගන්න එපා. ආතල් එකක් ගත්තේ. ඌ හොඳට ප්ලේ කරා මගේ තමා ප්ලේ ඉන්නේ නැත්තේ. මේ කවුරු හරි මට ඇකවුන්ට් එකක් දෙන්න කැමති නම් කියන්න. කමෙන්ට් එකක් දාන්න. Don't believe Shiro. When it comes to the Garcias, කොහොම තමයි අද I'm match the එක good ඉවර boy. මං බිස්කුවට හතක් තියලා ගෑවා. මේ Don't believe Shiro. කට්ටිය like When it comes to the Garcias, I'm the good boy. Support එකක් දෙමු..